අයිබෝන් වණක්කම් අස්සලාමු අලයිකුම් බුදු තාත් තිබොන්න එපා සිහියෙන් නොව අවසිහියෙන් කොහොමද ලෝකේ ජයගන්නේ කිව්වට අරක්කු ලීට 75000ක් මිලියනද අරක්කු ලීට මිලියන 75000කුයි බිය මිලියන 67000කුයි දීලා තියෙනවා බීලා තියෙනවා කොළඹ මහත්තුරු කොළඹ සෑහෙන අඩි ගහලා තියෙනවා සල්ලි වැඩිනකොට අතේ බොනවද අනේ මන් දන්නේ කොහොම හරි මේ බීලා තියෙනවා බෙබදුකම වැඩි වෙලා තියෙනවා මේක අඩු ගන්න ඕන ලෝකේ ලොකු අනතුරු සිද්ධ වෙන්නේ හියුමන් එරර් සිද්ධ වෙන්නේ බෙබදුකම හින්දා මම අපිට වෙන්නන්න දැන් අර මහත්තයාගේ කතාව නැවේ මහත්තයාගේ කතාව නැවේ මහත්තයා නැව පෙරලෙන් ඉස්සර වෙලා ලස්සන සුරූපී යුවතියන් දෙතුන් දෙනෙක් එක්කලා වයින් බීලා තියෙනවා එක්ස්ක්ලූසිව් රෙස්ටොරන්ට් ඉන් ද කොස්ටා කොන්කෝඩියා අන්තිමට මෙන්න බහන්න වයින් බීලා කරගත්තදී නැව පෙරළුණා මේ මහත්තයා captain was drinking ship hit rock කියලා නිවුස් එක ආවා මේ human error ටොන් 1,14,000 කරගෙන මේ මහත්තයා 9:05ට රෑ 9:05ට drinking wine with beautiful woman ෆ්‍රැන්සිස්කෝ මහත්තයා නරක නැහැ කොස්ටා කොන්කෝඩියා එකේ එක්ස්ක්ලූසිව්ම රෙස්ටොරන්ට් එකට ගිහිල්ලා 9:05ට වයින් බීලි උරලා පල්ලෙහාට යනකොට ඩෝන් ගාලි උරලා නැව හැප්පිලා තියෙනවා 9:45ට ඉතින් මේ බීපත්කම හින්දානේ මේ ඔක්කොම වෙන්නේ මේ බාන්න නිව්යෝක් ටයිම්ස් එකට කාටුන් එක අහුණා වුමන් දීපාර නේ බීලා හැමහත්ය එළියටත් පැන්නා බෝට්ටුවකින් පැනලා යනවා වුමන් ඇන්ඩ් චිල්ඩ්‍රන් ෆස්ට් කියලා අනවුන්ස් කරගෙන යනවා මේ නැවේ ඉන්න කට්ටිය කියනවා අර ඇහෙන්නේ අපේ කැප්ටන්ගේ හඬ නේද බලනකොට මිනිහා පැනලා එළියටත් පැනලා බෝට් එකක ගිහලා කියන වුමන් ළමයිනුයි ගෑනුයි ඉස්සෙල්ලාම එළියට ගන්න කිව්වලා බෝට් එකකිනුත් එළියට පැනලා හොඳ මාත්‍යා ඉතින් කොහොම හරි මේ ඔබ දන්නා මේ මම ඊයේ පිචර් එකක් බලන්න ගියා රෑ කුසපබා කාලෙකින් අපේ සුනිලාරිත් මහත්තයා වාස් දීලා තිබුණා ගන්න බලන්න ගියා මේ කුසපබා කියන්නේ මේ පිචර් ගැන පොඩක් කතා කරමු මේ පිචර් එක කුසපබා හොඳයි පිචර් එක ලංකාවේ ගහපු මෙගා සෑන්ඩ්විච් එකක් කියන්න පුළුවන් කුසපබා බලනකොට දැන් මේ කුසපබා ජැක්සන් උමා හොඳ මේ උමා ශංකර් දියා පිචර් එක ඉවරනකම බලා ඉන්න පුළුවන්. එච්චර බොහොම ලස්සන බියුටි එකක් තියෙන කෙල්ලෙක්. බොලිවුඩ් හොලිවුඩ් ටච් මට මතක් වුණා වීර මොනවද මේ පිචර් අර දේව්දාස් අශෝක් බලනවා වගේ. හින්දි ටච් එක තියෙනවා. හාතිමිරේ සාති කැලිත් නැතුව නෙමෙයි ඇතුලේ ඔක්කොම තියෙනවා මේ සුල්ලාරත්න රෝහණ විරසිංහ රේණුකා බාලසූරිය ජැක්සන් ඇන්තනි මේ ඔක්කොම එකතු කරලා සිංහල සිනමාව සිංහල ක්‍රමයට හැදූ ලෝකේ ලොකුම මසාල තෝසේ කියලා කියන්න පුළුවන් සිංහල සිනමාවේ ලොකු මසාල තෝසේ සින්දු 6ක් විතර තියෙනවා හැබැයි එළියට එනකොට එක සින්දුවක්වත් මතක නැහැ කොමාරි සුනිල් ආරත්න මහත්තයා දැන් මේ පින්තූරේ වල ලස්සනයි මේකේ මේ පික්චර් එක නරක නැහැ කොමාරි මේ සෑහෙන ගාණක් වියදම් කරලා හදලා තියෙන්නේ හොඳ දුවයි පික්චර් එක මොකද හින්දි ටච් එක තියෙනවා ත්‍රිල් එක තියෙනවා ඇතුලේ අන්තිමට කොල්ලා ඉල්ලියුරලා දුෂ්ටය ඔක්කොම මරලා දුෂ්ටයට වැඩ සටන් කරලා කෙල්ලව බෙරගෙන යනවා ඒ හොඳයි පිටර නරක නෑ ඒ කොහොමරි මේ ඔබ දන්නවද මේ හැමෝටම හැමදාම ප්‍රශ්න තියෙනවා මිනිස්සු ප්‍රශ්න තියෙනවා දැන් ලෝකේ ජනාධිපතිවරුන්ටත් ප්‍රශ්න නැතුව නෙවෙයිනේ දැන් බරක් ඔබාමා මහත්තයාටත් ප්‍රශ්න තියෙනවා මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමාට තියෙන්නේ 13+ ප්‍රශ්නේ ප්‍රංශයේ ජනාධිපතිතුමාට තියෙන්නේ ට්‍රිපල් A ප්‍රශ්නය මන්මෝහන් සිං මහත්තයාට තියෙන්නේ 28+ ප්‍රශ්නය. රනිල් වික්‍රමසිංහ මහත්තයාට බව ප්‍රශ්න තියෙනවානේ. ඒක 3+ ප්‍රශ්නේනේ 3+. ජනාධිපතිතුමාට 13+, රනිල් වික්‍රමසිංහට 3+, කියන්නේ කරු සජිතය. මේ ප්‍රශ්න කොමුණත් ඊයේ අර බැසිල් රාජපක්ෂ මහත්තයා හොඳ කතාවක් කියලා තියෙනවා. සින්දුවක් කියන්න ඕනේ මේ සයිරු මොටද දියදෝතක් බොන්න බැරි වරුව මොටද සිතුසේ වතුරේ පැද යන්න බැරි කියලා කතාවක් තියෙනවනේ සුනිල් ගාරත් හොඳ නන්දමාලි කිව්වනේ. ඒක ඉඩම් මොටද සිතුසේ අස්වද්දන්න බැරි පොලිස් කුමට ආරක්ෂා දෙන්න බැරි. මේ උතුරේ ජනතාව පොලිස් බලතලයි සම්බන්ධන් මහත්තයා කතා කළාට එහෙම උතුරේ ජනතාව ඉල්ලන්නේ මේ ලෑන්ඩ් පවර්ස්වත් පොලිස් පවර්ස්වත් නෙමෙයි. ඉඩම් දෙන්න අපිට වගා කරන්න පොලිසිය දෙන්න අපිට ආරක්ෂාවට. මේක පටලගෙන තමයි මේ land for cultivation and police for protection. බැසිල් රාජපක්ෂ මහතා කිව්වේ මහ පොළොව කොටයි නඩු හබ්බ ගතු කීම. ඔකයි වෙලා තියෙන්නේ. කුමාරි ඊයේ තව ලස්සන කාටුන් එකක් ගියා. ඊයේ කාටුන් එක හද පෙන්නන්නේ මොකද සමහර පත්‍ර මෙතෙන්ට ඉන්නේ නැහැ. දැන් මේ පත්‍රේ වල වේර මේ හිර
හිරකාර මහත්තුරු අපි තියෙනවා. මහත්තුරු කියලා කියමු. හිරකාර මහත්තුරු පොඩි සෙල්ලමක් දැම්මනේ හිරගෙදර. දැන් මේ දේශපාලක මහත්තුරුත් පොඩි සෙල්ලමක් දැම්මා පාර්ලිමේන්තුවේ. දෙගොල්ල සමාන කරලා තියෙන්නේ. දෙගොල්ලම ඉතින් මේගොල්ලන්ගෙන් අරගොල්ලෝ ඉගෙන ගන්නවා. දෙගොල්ලන්ගෙන් මේගොල්ලෝ ඉගෙන ගන්නවා. කොහොම වුණත් කමන්නේ. දෙගොල්ලම යන්නේ එස්කෝටඩ්. පාර්ලිමේන්තුවේ മന്ത്രി ඇමතිවරුත් යන්නේ ආරක්ෂා සහිත හමුදා පිරිවරාගෙන හිරකාර මහතුරුත් කියන්නේ එහෙමයි. ඉතින් කොහොම හරි එක තැනක ආලබිලා ඉන්නකොට මේ මහතුරුන්ට ටිකක් අර අතේ පයේ හිරි අර ගන්න ඕනේ වගේ කතාවක් තියෙනවා. ඉතින් ඇඳුම විතරයි මේ මහතුරුගේ වෙනස් කරලා දාලා තියෙන්නේ. දෙගොල්ලම පොඩි දෙපැත්තෙන් ඉඳන් සෙල්ලම් දානවා. කොහොම හරි මේ මම ඔබට කියන්න කතා කීපයක් තියෙනවා. මට මේ ඊට ඉස්සෙල්ලා කියන්න ඕනේ මේ කතාව. වැදගත් කතාවක් තියෙනවා. ඒ කතාව ඔබට කියන්න ඕනේ. මම මේ අපි හොඳ දන්න කියන හොඳ මහත්තයෙක් මලා මරණයෙන් පස්සේ මමත් ඊට පස්සේ දවසේ දැක්කේ පත්තරේ මේ රත්නදේශප්‍රිය සේනානායක මහත්තයා. නවදිල්ලියේ ඉඳන් ආපු අපේ උපාලි රූපසිංහ මහත්තයා මේ මහත්තයා ගැන ලංකාදීපේ ලියලා තියෙනවා. අපි කතා කරන්න ඕනේ මහත්තයෙක් මොකද හේතුව මේ රත්නදේශප්‍රිය සේනානායක ධර්මසිරි සේනානායක මහත්තයා අයියමලෝ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ වෙනුවෙන් මේ පැන මහත්තයා මාධ්‍යවේදියෙක්. දේශපාලකයෙකුට මාධ්‍යවේදියෙක් මොකද මම හොඳට දන්නවා. මොකද ලංකාදීපත්‍රයෙන් පටන් ගත්තේ රත්නදේශප්‍රිය සේනානායක මහත්තයා දේශපාලකයෙක්, නීතිවේදියෙක්, ලේඛකයෙක්, රාජතාන්ත්‍රිකයෙක්, හිටපු ඇමතිවරයෙක් සිරිමාව බණ්ඩාරනායක ආණ්ඩුවේ. එතුමා මේ හොඳ ලේඛකයෙක්. මම ඒ හිතට රිචඩ් විජේසිරිලා, ධර්මසිරි ජයකොඩිලා, ප්‍රින්ස් ගුණසේකර, කරුණාසේන ජයලත්ලා, පෙරමුණේ තිලකලා, ඩී.බී. ධනපාලලා, මගේ පියා දිනකර පත්‍රේ ගහනකොට මගේ තාත්තාගේ මේසේ එහා පැත්තේ තමයි රත්නදේශප්‍රිය සේනානායක මහත්තයා හිටියේ. මම ඉස්කෝලේ ඉරලා ආපුවා එතුමා ඉස්කෝලේ ඉරලා එන්නේ ආනන්දේ ඉඳලා එතෙන්ට එන්නේ දින ඩාලි රෝඩ් එකට තමයි මම එන්නේ. එතෙන්ට ආවම මට පේනවා ඔය පත්තර කාර්යෝ ඒ කාලේ මේ දවල්ට වෙයි නෑ හන්දෑව එකකින් දෙකකින් පස්සේ තමයි කන්තුරුට ඔක්කොමලා එන්නේ. එල්ලියුර වෙලා මේ ලියනවා. ඉස්සර ලිව්වා හරි ලස්සනයි රත්නදේශප්‍රිය මහත්තයා ලිව්වා බණාහි කියලා කෑල්ලක්. ඒ දේශපති ජයාර්ගේ කාලේනේ තියෙන්නේ මර්ධන කාලේ දැඩි මර්ධන කාලේ 68 දීපු කාලේ. 80 වනාහි කියලා උ ලියනවා සෝලස් එකේ මුල් පිටුවේ කොලම් එකක්. එහෙම ලියලා ඊට පස්සේ ඒ කාලේට ගොනා වනාහි කියලා අන්තිමට ගොනා ගැන ලියලා ඉවරලා කකුල් හතරක් ඇති සත්ව විශේෂයක කියලා එතුමා ලියනවා. හරි ලස්සනයි. ඒ එන පොලිටිකල් ඉෂුස් කූඩේ නම් කූඩ වනාහි කියලා එතුමා ලියනවා. ඒ කාලේ කූඩ තිබුණේ නැහැ. කුමාර තුල්හිරිය සහ BMICH එක මේ හැදීම සඳහා තුල්හිරියේ පෙහකම්හල ප්‍රගතිශීලී පත්‍රකාරයෙක් චීන පිළ දදිගම ඩඩ්ලිත් එක තරම් කළා රත්නදේශප්‍රිය මහත්තයා. ඊගාවට මින්නේරිය CP දසිල එක තරම් කරලා දිනවා. දදිගම ඩඩ්ලිට පොඩි ගානකින් පරාද වුණේ. ඉතින් කුමාරි හොඳ මිනිස්සු පක්ෂය ආරම්භ කළ හොඳ මිනිස්සු සෙට් එකක් තමයි ඒ රත්නදේශප්‍රිය සේනානායක මහත්තයා නියෝජනය කළේ. මම මේ ඔබට කියන්න ඕනේ තවත් කතාවක්. ඔබ දන්නවා අඳුරනවා. තට්ටේ තියෙන වයස පාට තිබුණාට මේ මහත්තයා බැඳලා ඉන්නේ බොහොම සුරූපී කාන්තාවක් තුන්වෙනි පාරට සල්මාන් රුෂ්ඩි මහත්තයා 2007 ඉන්දියාවට මේ මහත්තයා ආවා. දැන් ඇහිලා ඉන්දියාවේ කළු පැල්ලම් ඉන්දියාවේ ප්‍රජාතන්ත්‍රවාදයේ මත ඇඳෙන කළු පැල්ලම් තමයි black stain on Indian reputation blasphemous කියයි blasphemy කියයි මේ ආගමට අපහාස කරන මුස්ලිම් නීතිය අනුව ඔබ දන්නවා ඉන්දියාව strong muslim nation එකක්. The second strongest muslim nation in the world India. The first Indonesia දෙක 160ක් මිලියන 160ක් ඉන්දියාවේ මුස්ලිම් ජනතාව ඉන්නවා. එතකොට රාජස්ථානයේ ඩිගි පැලස් එකේ තමයි මේ රාජස්ථාන් ලිටරසි ෆෙස්ටිවල් එක තිබුණේ. අශෝක් ගැලට් මහත්තයාට රාජස්ථාන් චීෆ් මිනිස්ටර් කොංග්‍රස් පක්ෂයට බලය තියෙන රාජස්ථානයේ අතන වසුන්දරා රාජී බහුගේ කාලේ හිටියේ BJP චීෆ් මිනිස්ටර් මේ මහත්තයාට ආරක්ෂාව දෙන්න බැරි වුණා කොංග්‍රස් පක්ෂයට මහ ඇමතිතුමාට. නිසා ලොකු ප්‍රශ්නයක් තියෙනවා මුස්ලිම් කණ්ඩායම් කිව්වා ආවොත් එහෙම රෂ්ඩි මහත්තයා සල්මාන් රුෂ්ඩි ආවොත් අපි 50000ක් ගෙනල්ලා මේ ලිටරසි ෆෙස්ටිවල් එක වටලනවා නෙමෙයි වනසනවා කියලා. ඉතින් මේකට බය වුණා ත්‍රෙට් එක මිනිහට ආරක්ෂාව දෙන්නත් බෑ ආණ්ඩුවට. ඉතින් ලොකු ප්‍රශ්නයක් වුණා. කොහොම වුණත් ඉන්දියන් ඔරිජින් රෂ්ඩි සල්මාන් රුෂ්ඩිට ආරක්ෂාව දෙන්න බැරුව ගියා. කොහොම හරි ඔබ දන්නවා ඉතින් මේක ලොකු ප්‍රශ්නයක්. ඒ නිසා ජයිපුර් ලිටරසි ෆෙස්ටිවල් එකේ කතා කළේ ලිටරසි ගැන නෙමෙයි රෂ්ඩි ගැන. සල්මාන් රුෂ්ඩි තමයි මේන් টොපික් එක ආවේ. එතකොට අන්තිමට සල්මාන් රුෂ්ඩි කිව්වා මම එන්නේ නැහැ උතෙන්ට වීඩියෝ ලින්ක් කොන්ෆරන්ස් එකක් කරනවා කියලා. ඊපස්සේ මුස්ලිම් කණ්ඩායම් අන්තවාදී කණ්ඩායම් ඔය එහෙම කළොත් එහෙම ඒත් අපි ගිනි තියනවා කියලා සෙල්ලම දුන්නා. නිසා අද පත්‍ර අහනවා ඉන්දියාව මුස්ලිම් අන්තවාදයට යට වෙයිද? අන්තෝ ජටා බහි ජටා මන්මෝහන් සිං මහත්තයාට කරගන්න දෙයක් නැහැ. ඡන්ද එනවා ළඟ. ඒ නිසා ගාන්නත් බෑ ගාලත් බෑ.
ඒ නිසා ඒ තත්ත්වය තමයි තියෙන්නේ. සර්කෝසි මහත්තයා පළවෙනි වතාවට කියලා තිබුණා ප්‍රංශේ උන්න බලන්න. Anyway, I am at the end. මහත්තයෝ I stop my politics. කාලා බ්‍රූනි නෝනත් එක්කලා වැඳලා ඉන්න 56 හැවිරිදි සර්කෝසි මහත්තයා ප්‍රංශයේ ජනාධිපතිතුමා හොඳට කාපු මහත්තයෙක්. දැන් එතුමාට වැඩිය ජනාධිපතිතුමාට වැඩිය කන්න දෙන්නේ නැහැ නෝනා. මොකද ඩයට් කරන්න කියනවා. 56ක් වුණාම 46 හැවිරිදි කාලාබ්‍රුනි නෝනාට පොඩි ළමයෙකුත් දැන් සර්කෝසි මහත්තයාගෙන් ඉන්නවා දුවෙක්. කොමාරි සර්කෝසි මහත්තයා පරදින සයිස් එකක් තියෙන්නේ හොලන්ඩේට. ෆ්‍රැන්කෝ හොලන්ඩේ. කොමාරි මේ සමාජවාදී පක්ෂයේ ප්‍රංශයේ එලි දකින්නවා. ලොකු අපල කාලයක් බෙර්ලුස්කෝනි මහත්තයා වැටුණා, සර්කෝසි මහත්තයාට අපලයි, ගමරුන්ලට අපලයි, බටහිර ඔක්කොම යුරෝපියන් යුනියන් එකේ අපල මහා කලදසාව තමයි ලැබලා තියෙන්නේ. ඔබාමා විතරයි ඒකෙන් ටිකක් හරි බේරෙන්නේ. මොකද ප්‍රංශයේ ජනාධිපතිතුමා ලෝරියල් ක්‍රීම් හදන නෝනා ලිලියන් බෙටන්කෝට් නෝනාගෙන් ලොකු සල්ලි කවරයක් ගත්තා කියලාත් පහුගියදා ලොකු කතා ඇති වුණා. මම මේ කිව්වේ ඔබට කියන්න ඕනේ ඇමරිකාව අවුරුද්දකට තෙල් බැරල් බිලියන 7ක් ගිලිනවා. සල්ලි තියෙනවා තෙල් නැති වුණාම ලොකු ප්‍රශ්නයක් නේ. තෙල් බැරල් බිලියන 7ක් ගිලිනවා. සෞදි අරාබියාවේ වැළලා තියෙන්නේ බිලියන 70යි 80යි. ඉතින් ලිබියාවේ වෙල්ලා තියෙන්නේ බිලියන 40යි. නිකන් හිතන්න බලන්න. ලෝකේ තෙල් ටික වැළලා තියෙන්නේ මේ බිලියන 7ක් තෙල් ටික ගිලිනවා කියන්නේ චීනයේ ඉතුරු ටික ගිලිනවා. ඉතින් චීනයේ ඇමරිකාවේ තෙල් ටික ගලපුවාම තව අවුරුදු 10ක් 15ක් යනකොට ලෝකේ තෙල් ටික නැහැ. කොමුණත් ඔබාමා මහත්තයා පහුගියදා මේ නිවුස්වීක් සංග්‍රහය ඔබට පේනවා. ඔබාමා පිටකවරේ තියෙන නිවුස්වීක් සංග්‍රහය. ඔබාමා මහත්තයා පහුගියදා වැදගත් ලියවිල්ලකට අත්සන් කළා. දෙසැම්බර් 31 වෙනිදා රෑ අලුත් අවුරුද්ද ලබනකොට අත්සන් කළා. To punish any foreign financial institution transacting business with Iran Central Bank. ඔබාමා මහත්තයා අත්සන් කළා රෑ 12ට කොල්ලේ. අලුත් අවුරුද්දේ මෙන්න මගේ පත්‍රිකාව. බලා කවුරු හරි ගනුදෙනු කළොත් එහෙම ඉරානයේ ඔයිල් කම්පැනිස් එක්කලා foreign any bank අපි දානවා. අපි කිසිම කතාවක් නැහැ. බලව තහනම් කරනවා. දැන් ලෝකේ යුරෝපියන් යුනියන් එක බයලා ජනවාරි 23 වෙනිදාම කොලේ එවුවානේ මහත්තයෝ. ඒ තෙල් ඉරානයේ තෙල් ටිකෙන් පහෙන් එකක් අපි ගන්නෙ. අපි දැන් නැහැ. ඔන්න මේ වැඩේට කිලිවර වෙලා. China Iran's biggest trading partner. චීනේ හුජින්තාව් සහ වෙන්ජියාබෝ රෙජිම් එකත් කිව්වා එන්න අපිත් අඩු කරන්න මොනව කරන්නද කියලා. කොහොම හරි economic sanctions දාලා ඉරානය මට්ටු කරන්න පහුගිය අවුරුදු 30ෙම බැලුවට බැරි වුණා. ඇමරිකාවේ මේක අලුත්ම තත්ත්වය. මේ කොහොම වුණත් ඔබ දන්නවා අද යුද උණුසුම මම ඊයේ පෙරදා දවස් කිහිපෙම මේ යුද උණුසුම ගැන ඔබට කතා කළා. Battle for control of Asia sea goes underways. මේ හොඳ නිවුස් එකක් හොඳ රහගන්න. ඒ කියන්නේ දැන් මේ සප්ත මහා සාගරයේ වතුර යටින් ගින්දර සටනක් තමයි දැන් ඇවිලිලා තියෙන්නේ. ඉන්දියන් සාගරයේ භාගයක් ඇමරිකාව පාලනය කරනවා, පැසිෆික් සාගරය පාලනය කරනවා. දැන් දිය යට තියෙන සබ්මරීන්ස් shopping යනවා. එක රටක් වියට්නාමයේ සබ්මරීන් සල්ලි වලට ගත්තොත් පිලිපීනයත් ඉල්ලනවා. පිලිපීනය ගත්තාම බ්‍රූනයි එකත් ඉල්ලනවා. එහෙම ගත්තාම මැලේසියා එකත් ඉල්ලනවා. හරියට රාජ්‍ය නායකයෝ වලට බත් කනවා වගේ ආයුධ වළඳන්න පටන් අරන් තියෙනවා. ඒ නිසා චීනේට සබ්මරීන් 60යි, නියුක්ලියර් පවර් සබ්මරීන් 9ක් තියෙනවා. මේ කාලේ තමයි පැසිෆික් සාගරයේ ලොකු සිල්ලම් තියෙන කාලේ ඉන්දියාවත් නිකන් හිටියේ නෑ. රුසියාවෙන් 6 කලා නියුක්ලියර් පවර්ඩ් සබ්මරීන් එකක් INS චක්‍රා කියලා. ඉතින් මේකේ ලස්සන කතාවක් කියනවා. දැන් මේ සබ්මරීන් South Sea Chinese South Sea එක හරහා දකුණු වෙරළ මේ මුහුදු තීරය හරහා 1.2 ට්‍රිලියන් වෙළඳ ගනුදෙනුවක් නැව් මාර්ගයෙන් සිද්ධ වෙනවා. ඒ නිසා මේ ඒ අතර untapped natural resources including oil reserves and 7 billion barrel මේ පොළොව යට මුහුද යට වැල්ලා තියෙනවා. මුළු මුහුද යට පොළොවේ වැල්ලා තියෙනවා. මේ natural gasුයි මේ oil සම්පතයි සඳහා රටවල් යුද්ධ කර ගැනීම, රටවල් යුද්ධ ප්‍රකාශ කිරීම එච්චර හොඳ වැඩක් නෙමෙයි. මොකද අර ස්ප්‍රැට්ලි අයිලන්ඩ් කියයි, පාර්සල් අයිලන්ඩ් කියයි, අරවා මේවා මේ පාලු අයිලන්ඩ්නේ නිහඬ පාලු දූපත් වලට මෙන්න මේ ලොකු රටවල් සබ්මරීන් වලින් සටන් පවත් මේ යුද්ධ ප්‍රකාශ කරලා තිබීම එක එච්චර හොඳ කාරණයක් නෙවෙයි. ඒ වගේම මම තව කතාවක් ඔබට කියන්න ඕනේ. ඒක මම කියන්න සෑහෙන කාලයක් දවස් ගාණක් තිස්සේ ආවට මට ඒ කතාව කියන්න බැරි වුණා. කටාර් රාජ්‍යයේ රාජ්‍ය නායකයා ලංකාවට ආවා. ඒ තමයි ෂීක් හමාඩ් බින් ඛලිෆා අල් තානි මහත්තයා ලොක්කෙක්. සැබවින්ම ලොක්කෙක්. අපේ මාධ්‍ය එච්චර සැලකුවේ නැහැ. කනගාටුවෙන් මා කියන්න ඕනේ.
කටාර් ලොක්කා කටාර් රාජ්‍ය නායකයා ලංකාව දිහා බලන මිනිහෙක්වත් නෙවෙයි. මොකද හේතුව ලංකාව වගේ රටවල මේ මිනිසුන්ට වැඩක් නැහැ. නමුත් මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමාගේ මේ මිඩල් ඊස්ට් ප්‍රතිපත්තිය සහ මුස්ලිම් ජනතාවගේ මේ ගෞරවනීය සැලකීම සහ ආර්ථික හඳහන් බලලා තමයි එයාපෝට් එකකින් වහින්නේ. රටක ආර්ථික හඳහන බලලා තමයි. මොකද කටාර් ලොක්කාතේ තමයි අල් ජසීරා එකයි කටාර් එයාර්වේස් එකයි ඔක්කොම රාජ්‍ය පාලන ආයතන. ඒ වගේම 1.4 මිලියන් ඉන්න ටයිනි පොඩි දේශයක් වුණාට ඔයිල් රිච් මුස්ලිම් දේශයක් කටාර්. කටාර් වගේ රටක නායකයෙක් මේ රටට කිසිම දවසක ඇහිලා නැහැ. පසු ඔබ දන්නවා මේ දවස්වල ජනාධිපති ආර්යවත් කටාර් වලට ආරාධනා කළා. කොහොම වුණත් කටාර් රාජ්‍ය අරාබි ලීගයේ ලොකු හඬක්. සිරියාවට ගහන එකෙත් ඔහු අතරමැදියෙක් වශයෙන් ඉන්නවා නෙගෝෂিয়েට් කරන්න. ඒ වගේම ගිවිසුම් 9ක් අධ්‍යාපන ඇතුළු ගිවිසුම් 9ක් ගැහුවා. අරාබි ලීගයේ රටවල් 23ක කටාර් ලොක්කා ෂීක් හමාඩි බින් ඛලීෆා අල් තානි මහත්තයා එයාපෝට් එකකින් ලංකාවේ කරුණායකට බහිනවයි කියන්නේ ලොකු දෙයක්. මේක මාධ්‍ය මගින් මීට වැඩිය පෙන්වන්න ඕන කතාවක්. මොකද හේතුව මෙවැනි රාජ්‍ය නායකයෙක් මුළු අරාබි ලෝකයේම පාලනය කරගෙන ඉන්න කටාර් ලොක්කා ලංකාවට ආර්ථික ගිවිසුම් සඳහා අතදීම බොහොම පුදුම සහගත ක්‍රියාවලියක්. ඒ නිසා මේක අහම්බෙන් සිද්ධ වෙච්ච එකක්ද මන් දන්නේ නැහැ. ලංකාවේ ආර්ථික ආදාන හොඳ තත්ත්වයේ යනවා. just behind to Chinese economic growth. අපි හෙට කතා කරමු ඊටු ටික අද කාලේ අවසానයි. හෙට තවත් අලුත් කාරණා ගොඩක් තියෙනවා. චීනය සහ ඇමරිකාව ඇතුළු අලුත්ම දේශපාලන තොරතුරු. පාකිස්තානය ගැනත් මම දවසක් වෙනම කතා කරන්න කැමතියි. ගිලානි මහත්තයාටත් වෙච්ච අලුත්ම ඉරණම ගැන. අපි හමුවෙමු හෙට උදේ.